Hello friends, සාදරයෙන් පිළිගන්නවා සකුරා වයිට් YouTube channel එකට. මම මේ මගේ channel එකේ ගේන පළවෙනි වීඩියෝ එක. ඔයාලා මගේ වීඩියෝ බලලා හොඳයි නම් ලයික් කරන්න, නැතත් ලයික් කරන්න. මගේ channel එක subscribe කරගෙන යන්න. ඔයාලට මගේ එන වීඩියෝ බලන්න ඕන නම් බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. මං ඔයාලට Free Fire එකේ එන අප්කමින් වීඩියෝ එහෙම හැම දෙයක්ම දානවා. මගේ ඇකවුන්ට් එක මේ බොට් ඇකවුන්ට් එක මගේ. අනිත් ඇකවුන්ට් එක ෆෝන් එකට ගන්න විදියක් නෑ. අද මං ඔයාලට කියන්න යන්නේ මේ දැන් මාසෙන් මාසෙට බූයා පාස් වෙනවනේ. පෙබරවාරි බූයා පාස් එක මොන වගේ එකක්ද එන්නේ කියලා මං මේ කියන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මං වීඩියෝ එකේදී ඔයාලට සේරම විස්තර කියන්නම්. හරි යාළුවනේ, මේක තමයි එන්න තියෙන බූයා පාස් එක. මේ තියෙන ෆීමේල් බන්ඩල් එක. මේක නම් ඒක ලස්සනයි. ඒකත් අවුලක් නෑ. මේක ඔයාලට බූයා පාස් එක දාන යාළුවාට ලෙවල් එකේ දී හම්බෙන්නේ. මේක නොදාන යාළුවාට ලෙවල් 10 දී හම්බෙනවා මේ ස්කයි බෝඩ් එක. තවත් මේ බැනර් එක හම්බ වෙනවා ලෙවල් 20 දී නොදාන යාළුවන්ට. දාන යාළුවන්ට ලෙවල් 20 දී මේ ලස්සනම ලස්සන කාර් එකට ස්කින් එක හම්බ වෙනවා. ලෙවල් 30 දී බූයා පාස් එක දාන යාළුවන්ට මේ ලස්සනම ලස්සන බූයා මේ ලූට් බොක්ස් එක හම්බ වෙනවා. ඒකත් අවුලක් නෑ. තව ලෙවල් 40 දී අපිට මේ වගේ ස්කයි බෝඩ් එකක් හම්බ වෙනවා. ඒකත් ලස්සනයි. ඒක නිකන් ඔරලෝසුවක් වගේ තියෙන්නේ. ලෙවල් 50 දී මේ මාළු දෙන්නෙක් ඉන්න ඇවටාර් එකකුයි AUG එකට ගන් ස්කින් එකකුයි හම්බ වෙනවා බූයා පාස් එක දාන යාළුවන්ට. තව ලෙවල් 30 දී බැටන් පොල්ලට ස්කින් එකක් හම්බ වෙනවා. අපිට තව ලෙවල් 70 දී හම්බ වෙනවා මේ සපත්තු දෙකට ස්කින් එකකුයි බැක්පැක් එකකුයි. අපිට තව ලෙවල් 80 දී මේ වගේ ලස්සනම ලස්සන ග්‍රැනේඩ් එකකුත් හම්බ වෙනවා. ලෙවල් 90 දී අපිට මේ වගේ ලස්සන ලස්සන ග්ලූ වෝල් එකකුත් හම්බ වෙනවා. ඒකත් අවුලක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. අපිට ඊට පස්සේ ලෙවල් 100 දී මේකේ තියෙන ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක හම්බ වෙනවා මේ කිට් එක. මේක මං නම් එච්චර සෙට් නෑ යාළුවනේ. හරි යාළුවනේ, ඔය විදිහට තමයි පෙබරවාරි බූයා පාස් එකත් එන්න තියෙන්නේ. මේක ඇත්තටම එන්න තියෙනවා. ඔයාලත් ඔය බූයා පාස් එකට කැමති නම් කමෙන්ට් කරන්න කැමති කියලා. මං නම් ඒක සේරම තියෙන දේවල් හොඳා. ඒකේ කිට් එක තමයි මට සෙට් නැත්තේ. එහෙනම් ඔයාලටත් හොඳයි නම් ඒ බූයා පාස් එක දාන්න. මං නම් ඒක සෙට් නෑ. එහෙනම් අදට ගිහින් එන්නම්. ඊළඟට මං මාර්තු අප්‍රේල් බූයා පාස් දෙකක් දාන්නම්. එහෙනම් වෙන වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් සුබ ගමන්, බයි.